කෘෂිකර්ම අමාත්‍යාංශය යටතේ ක්‍රියාත්මක ප්‍රාදේශීය සංවර්ධන අධිකාරිය සිය ආයතන යටතේ විවිධ ව්‍යාපෘති ක්‍රියාත්මක කරනු ලබයි. එම ව්‍යාපෘති අතර විශේෂ ස්ථානයක් උත්සව ශාලාවට හිමි වේ. උත්සව ශාලාවේ නම තමයි හරිත විලා. නමටම ගැලපෙන ප්‍රදේශයක මේ පිහිටා ඇත. ශාලාවට ඉදිරිපසින් නිල දියදහරින් පිරුණු පොකුණු දෙකක්ද පිටුපසින් කඩොලාන උද්‍යානයක්ද පිහිටා ඇත. ස්වභාවික පරිසරය උපරිම ප්‍රයෝජනයට ගෙන එම උත්සව ශාලාව ගොඩනංවා ඇත. පාරිභෝගික ජනතාවට උපරිම සේවාවක් ලබා දීමට මෙහි කාර්ය මණ්ඩලය සැදී පැහැදී සිටී. මෙහි මිල ගණන් ඇදහිය නොහැකිය. ඒ තරම්ම අඩු මුදලක් පාරිභෝගික ඔබගෙන් අය කරනු ඇත. ඔබේ උත්සවයේ 50ට අඩු පිරිසක් සහභාගි වෙනවා නම් අය කරන මුදල රුපියල් 6000කි. ඔබේ පිරිස 50 සිට 100ක ප්‍රමාණයක් නම් 12,000ක මුදලක් අය කරනු ලබයි. ඊට අමතරව සාමාන්‍ය උත්සව සඳහා රුපියල් 20,000ක්ද මංගල උත්සව සඳහා රුපියල් 30,000ක්ද මංගල උත්සව සැරසිලි සමග රුපියල් 50,000ක්ද අය කරනු ලබයි. ඉතින් ඔබ කටකතාවලට රැවටෙන්නේ නැතුව එන්න හරිත විලා උත්සව ශාලාවට. ඔබ ගෙවන මුදලට අමතරව තවත් පහසුකම් රැසක් හිමි වනු ඇත. මේ පිහිටා තිබෙන්නේ හලාවත පම්බල ප්‍රදේශයේ. වැඩි විස්තර සඳහා අප අමතන්න. අසංකා 076 18 24 803. කාර්යාලය 032 224 87 54.